අපි දැන් බලමු SPSS වල තියෙන මේ split file processing කියන option එක මොකටද අපි භාවිතා කරන්නේ කොහොමද එයා භාවිතා කරන්නේ කියන දේ. සමහර ස්ටඩීස් තියෙනවා අපේ comparative studies. comparative study එක තියෙන විශේෂත්වය තමයි අපි එතෙන්දී group අතර compare කරනවා අපේ results. overall result එක අරගෙන සමස්තයක් වශයෙන් අරගෙන ඊට පස්සේ මේක group wise වෙනස් වෙනවද කියන දේ බලන්න. උදාහරණයක් විදිහට ළමයිගේ සමස්තයක් වශයෙන් ලකුණු අරගෙන යම් ලකුණු විෂයන් අතර සම්බන්ධතාවක් තියෙද කියන දේ බලන්න පුළුවන්. දැන් ලකුණු වල distribution එක බලන්න පුළුවන් සමස්තයක් වශයෙන්. ඊට පස්සේ ඒ ළමයි මේල් ෆීමේල් අනුව කම්පෙයාර් කරන්න අවශ්‍ය වුණොත් මේල්ස් ලගේ ලකුණු වල distribution එකයි ෆීමේල්ස් ලගේ ලකුණු වල distribution එකයි වෙන වෙනම කම්පෙයාර් කරන්න අවශ්‍ය වුණොත් එන්න එතෙන්දී අපිට පුළුවන් අපේ data file එක split කරගෙන අපේ agenda එක මත වෙන වෙනම මේ දෙන්නගේ distributions බලන්න. නම් අපි කම්පෙයාර් කිරීමේ පදනමින් තමයි සාමාන්‍යයෙන් මේ ස්ප්ලිට් කරන්නේ අපේ data file එක. මේක data managing part එකේ තියෙන තව වැදගත් tool එකක්. අපිට මේ split file processing කියන feature එකට යන්න පුළුවන් menu bar එකේ data කියන menu එකේ split file කියලා option එක තෝරගෙන. අපි බලමු එහෙම කරාට පස්සේ අපේ result එක වෙන වෙනම group වශයෙන් එනවා. අපි මේ split file එකට යම් variable එකක් දුන්නම අපි හිතමු මෙතන gender variable එක දුන්නොත් gender එක මත split කරලා තියෙන අවස්ථාවකදී අපි යම් analysis එකක් කරොත් frequency table එකක් හරි ඕනම දෙයක් ගත්තට පස්සේ ඒක gender එකේ groups දෙකට වෙන වෙනම තමයි output අපිට ලබා දෙන්නේ. එතකොට අපිට පහසුවෙන් compare කරන්න පුළුවන්. බලමු සරල උදාහරණයක් අරගෙන මේක පැහැදිලි කරන්න. මේ තියෙන්නේ එක්තරා ස්ටඩි එකක් මේ hospital type දෙකක්. private and public hospital type දෙකක variables දෙකක් අරගෙන තියෙනවා patient loyalty එක සහ service quality එක measure කරපු ස්ටඩි එකකින් sample එකක් අරගෙන data point 24ක් තියෙනවා. දැන් මේකෙදී දැන් මේ patient loyalty එකයි service quality එකයි කියන variables දෙක අතර යම් සම්බන්ධතාවක් තියෙනවා. ඒ සම්බන්ධතාව අපිට කම්පෙයාර් කරන්න අවශ්‍ය වෙන්න පුළුවන් hospital type එක අනුව වෙනස් වෙනවද කියලා. අපි ඉස්සෙල්ලම බලමු database එක split කරන්න කලින් මේ දෙන්නගේ අතර තියෙන relationship එක. මම නිකන් බලනවා මේකේ analysis කියලා correlate කියන එකේ bivariate correlation එක ගන්නවා මේ variables දෙකේ PSS correlation එක අරගන්න. correlation එක අපිට එනවා insignificant කියලා. insignificant කියලා එනවා. ඇයි insignificant කියලා කියන්නේ මම PSS correlation එක 0.38යි. මේකේ sig value එක total sig value එක 0.06 05 ට වඩා වැඩි. not significant. හරි. දැන් අපි බලමු split file processing එකකින් අපි මේ database එක split කරගන්න. කොහොමද split කරන්නේ? data ගියා split file option එක select කරා click කරාට පස්සේ මෙන්න මේ වගේ table එකක්. මේ window එකකින් අපි දැන් මෙතනදී select ලා තියෙන්නේ analyze all cases do not create group කියලා. දැන් අපිට එහෙම නෙමෙයි all cases නෙමෙයි දැන් අපිට අවශ්‍ය වෙන්නේ compare කරන්න group. එහෙනම් මොකක් මතද compare කරන්නේ? මේ hospital type එක මම variable එක දෙනවා.
then ඕකේ කරන්න. දැන් මෙතන මුකුත් මේ ස්ප්ලිට් ඩේටාබේස් එකේ ස්ප්ලිට් කියලා මුකුත්ම අපිට හඳුන්වන්න මේ ඉන්ඩිකේට් කරන්නේ නැහැ. මෙයා ඕකේ කරගමන් බලන්න. ඩේටාබේස් එක නැත්නම් ඩේටා එඩිටර් වින්ඩෝ එක ගත්තොත් ඩේටා එඩිටර් වින්ඩෝ එකේ මෙන්න තියෙනවා ස්ප්ලිට් බයි හොස්පිටල් ටයිප් කියලා. ස්ප්ලිට් බයි හොස්පිටල් ටයිප්. නෑ හොස්පිටල් ටයිප් එක අනුව ස්ප්ලිට් කරලා තියෙන්නේ. ඊට පස්සේ බලන්න ස්ප්ලිට් වුණු ගමන් මේ ඩේටාබේස් එක සෝට් වෙනවා ඔටෝමැටිකලි. සෝට් වෙලා තියෙනවා. මේ ඒ ඔප්ෂන් එකේ තියෙනවා sort the file by grouping variable. එම ඔප්ෂන් එකක් තියෙනවා. ඒක නිසා ඔටෝමැටිකලි data sort වීමක් වෙනවා ඒ ඔප්ෂන් එකේ. දැන් අපි බලමු අර correlation analysis එක කරලා. analyze ගියා correlate bivariate correlation එක ගන්නවා. දැන් variables ටික select කරලා තියෙන්නේ. එහෙම මම okay කරනවා. දැන් බලන්න public private කියන දෙකට වෙන වෙනම correlation ලැබිලා තියෙනවා. බලන්න දැන් අර කලින් output එකේ තිබුණේ insignificant overall ගත්තට පස්සේ. හැබැයි public එකේ බලන්න මේ variables දෙක අතර තියෙන relationship එක අඩුයි තාම. ඒක not significant. but private set එකේදී බලන්න correlation coefficient එක 0.7 වගේ. ඒක significant. එහෙනම් අර comparatively අපිට බලන්න අවශ්‍ය වුණාට පස්සේ මෙන්න හොඳ මේ අලුත් result උත් generate compare කරලා වෙන වෙනම අරගෙන. එහෙනම් වෙන වෙනම ගන්න අවශ්‍ය අවස්ථාවකදී අපිට database එක අරගෙන Excel එකට අරන් ගිහිල්ලා ඒව කඩලා කොටස් කරලා ගේන්න අවශ්‍ය නැහැ. දැන් මෙන්න ඉත අපහසු option එකක් දෙනවා split file processing එකකින්. ඒකෙන් අපිට split කරලා අපිට analysis එක ගන්න. ඔය වගේම තමයි ඕනම එකකට. දැන් මේකේ අපි ගත්තයි කියලා හිතමුකෝ frequencies කියලා මම loyalty එකට descriptive statistic ටිකක් ගන්න. chart එකකුත් ගන්නවා histogram. නම් histogram එකට normal curve එකත් add කරලා ගමුකෝ. දැන් බලන්න අර descriptive statistic පවා අපිට group දෙකට වෙන වෙනම දෙනවා. loyalty එක ගත්තට පස්සේ public එකේ mean එක 11 ගානක් private එකේ mean එක 13 ගානක්. මේ බලන්න පුළුවන් මේ දෙකේ distributions දෙක වෙන වෙනම histogram. ඒ වගේම service quality එක ගත්තත් මේ විදිහට බලන්න පුළුවන්. වෙන වෙනම output එනවා. දැන් මේකේ output එනකොට බලන්න මේකේ එකම table එකේ තමයි group දෙකට දෙන්නේ. දැන් කෙනෙක්ට අවශ්‍ය වෙන්න පුළුවන් separate කරලා. ඒකටත් option එකක් තියෙනවා. මේකේ data ගියාට පස්සේ ඒකේ split file processing එකේම තමයි මෙතන තියෙනවා organize output by groups කියලා. අර split කිරීමට අමතරව මෙන්න මෙයා ක්ලික් කරාට පස්සේ organize output by groups. අර මේකෙදි වෙන්නේ compare groups කියලා එකම table එකේ compare කරන්න පුළුවන් වෙන විදිහට දෙනවා. දැන් මෙතනදි දෙන්නේ separately ගන්න ඕන නම් අපිට separate. දැන් මම යනවා descriptive statistic කරගෙන මෙන්න මේ variable. දැන් මෙන්න separate කරලා තියෙනවා hospital type එක public එකේ descriptive statistic ටික දීලා එයාගේ histogram එක දෙන්න. ඊට පස්සේ මෙයාගේ private එකේ descriptive statistic දීලා
histogram එකදී. ඒ රිසර්ච් සෙපරේට් කරලා දෙනවා. අර කලින් එකේදී තිබුණේ මේ descriptive statistic ටිකම එකම ටේබල් එකේ තිබුණේ කම්පෙයාර් කරන්න පහසුයි. ඒ වගේම අපි correlation analysis එක ගත්තොත් දැන් public එකට වෙනම correlation analysis එකේ ටේබල් එකක් දෙනවා private එකට වෙනම. අපි කලින් අවස්ථාව බැලුවොත් කලින් correlation එක බලපු අවස්ථාව දැන් බලුවොත් එකම ටේබල් එකේ තමයි ස්ප්ලිට් කරලා දීලා තියෙන්නේ. දැන් අපිට මේ ස්ප්ලිට් කේස් එක අපිට යොදා ගන්න පුළුවන් කම්පෙයාර් කරන්නත් නැත්නම් අවුට්පුට් සෙපරේට්ලි ගන්න. මෙතනදී කම්පෙයාර් ගෲප්ස් ගියොත් අපිට එකම ටේබල් එකේ අවුට්පුට්ස් දෙනවා කම්පෙයාර් කරන්න පුළුවන් වෙනවා. මෙතන organize by output කියලා දුන්නොත් organize output by groups කියලා දුන්නොත් group එක අනුව output separate කරලා දෙනවා. දැන් මම හිතනවා ඒක සම්බන්ධයෙන් මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා. try කරලා බලන්න. ඔයාලගේ data set එකට comparative studies වලදී මෙයා ඉතා වැදගත් වෙනවා. අර සමස්තයක් වශයෙන් අරගෙන ඒ දේ නෙමෙයි අර group compare කරලා බලනකොට අලුත් තොරතුරක් ලැබෙනවා. මේකට ඉතා පහසු option එකක් තමයි මේ split by. මේක split කරලා තියෙද්දී අපේ මෙතන මේ data editing window එකට ගියාට පස්සේ මෙතන mention කරනවා මෙතන මේ indicate කරනවා split by hospital type කියලා. එයාව මං data ගිහිල්ලා split file එක all cases දුන්න ගමන් දීලා okay කර ගමන් දැන් indicate කරන්නේ නෑ data edit එකේ එහෙම split by hospital type කියලා indicate කරන්නේ නෑ. හරි. එහෙනම් මේ විදිහට අපිට split on කරලා off කරලා අපිට outputs ලබා ගන්න පුළුවන්. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අලුත් option එකක් අපි ඉගෙන ගන්න SPSS videos ගැන ඔයාලගේ අදහස් දක්වන්න කමෙන්ට් එකේ. ඒ වගේම හොඳයි කියලා හිතනවා නම් යාළුවෙක්ට share කරන්න. channel එක subscribe කරන්න අලුත් වීඩියෝ එතෙන්දී අපිට බලන්න පුළුවන් තා ඉක්මනින්. thank you video එක නරඹුවට.